Welcome to my YouTube channel. Hi යාළුවනේ, කොහොමද ඔයාලට? මං හිතනවා ඔයාලා හැමෝම හොඳින් ඇති කියලා. ඔන්න ඉතින් අද ඉරිදා දවසක්. ඉතින් දැන් නම් උදේ 7ට 7:00ට විතර ඇති. අපි හිතුවා අස්ගිරිය මල්වත්තට යනවා කියලා. මොකද අද හස්බන්ඩ් ගෙදර හින්දා. ඉතින් අපි අස්ගිරි මල්වත්ත යන්න ඕන හින්දා මං උදෙන්ම නැගිටලා ඉව්වා. ඉව්වේ නම් බත් හදලා පරිප්පුයි බෝංචි මස් හැදුවා. ඉතින් අපි උයලා කාලා අස්ගිරි මල්වත්ත යන්න ඕන හින්දා ඉක්මනට ගෙවල් අස්පස් කරලා අතු ගාලා ඒ වැඩ ටිකත් කරගත්තා. මොකද නැත්තම් අපිට යන්න පරක්කු වෙනවනේ. ඉතින් අපි ඒ වැඩ ටිකත් කරගෙන මම නම් ඉතින් කොහේ හරි යන්න ගියාම ඔක්කොම වැඩ ටික කරලා යන්නේ. මොකද ආයේ ගෙදරට එනකොට ගෙදර හැඩි වෙලා තියෙනවා දැක්කම ඔළුවටත් නිකන් විකාර වගේ. ඒ හින්දා. ඉතින් ඔයාලත් එහෙමද? අපි නම් ඉතින් අස්ගිරි මල්වතු යන්න ඔන්න පිටත් වුණේ 2ට විතර. 2ට විතර ගිහිල්ලා අපි ඉතින් පොඩ්ඩක් නිදහසේ ඇවිදලා කරලා කාලය ගත කරා. ඉතින් යාළුවනේ අපි අස්ගිරි මල් වත්තෙන් ගෙදර යන්න පිටත් වුණා. ඉතින් ඒ යන අතරතුරේදී අපිට කානිවල් එකකුත් හම්බුණා. ඉතින් යාළුවනේ මං අදට ගිහිල්ලා එන්නම්. ඔයාලා හැමෝම පරිස්සමෙන් ඉන්න. ජෙස් පිහිටයි බුදු සරණයි. මතක ඇතුව මාව සබ්ස්ක්‍රයිබ් කරන්න.